හෙලෝ. හහා. අපි යන්න පොඩි ගමනක්. අපි යමු ටයිටැනික් නෞකාවේ තුන්බිම බලන්න යන්න. මුහුද ඇතුළට මෙයා. ඔයත් එනවද? මගේ හීනේ ඒකයි. මගේ හීනේ ඒක නං නෙවෙයි. ඈ යකෝ මේ පුවා කියන්නත් කලින් මාව ඇතුළටම අරන් ගියානේ. බලන්නකෝ. හැබැයි ඒක පට්ට ලස්සනයි. අර සිරි වෙනවා. අපේ උන් බැහැව බාන්න ඇතුව හිර වෙලා තියෙනවා. හැබැයි ඒකත් පට්ට ඈ. ආ ඕක බලාපොරොත්තු වෙන් තමා කොල්ලෝ මං ආවේ. ඔහේ නම් මාර කිය මේවා හොරකම් කරන්නද ආවේ? ආ හෙලෝ, අපි හොඳින් ඉන්නවා. ඔයගොල්ලෝ කොහොමද? මම නම් පේන්ටියක් බොනවා. අපිත් හොඳින් ඉන්නවා. කොහොමද ඉතින් බත් කෑවද? අපි බෑන්නේ කවුල් යන්න වගේ යන්නේ ඔය. තල් මහෙද්ද ඔය දෙන අපිට කෙලින්න. පට හිරි වෙනවා. හොරකම් කරන්න ආවට මුන්ට මාට්ටුනේ බං. අන්‍යන හොරකම් කරනවා. අපි යනවා මුහුද වටේ හොරකම් කරන්නට. අපි ලෝක පූජිත හොරු. මොකද්ද අර ඒ වැදුනේ? පට සිරි වෙනවා. හිර වෙලා නේද අපි? අණ්ඩ දාලා බලමු. පට සිරි වෙනවා, ඔක්සිජන් ඉවරයි ඈ. මට කේස් එකයි වෙන්නේ. අයියෝ අයියෝ අපි ඉවරයි අපි ඉවරයි අයියෝ. මේකට මොනවා කරත් හරියන්නේ නෑ. පෘථිවිය කියන්නේ වෙනස්ම ග්‍රහ ලෝකයක් මාමේ. ඒ වුණාට මගේ බලාපොරොත්තු නම් ලෝකෙම තියෙනවා හොරකම් කරන්න. ඒ කියන්නේ අර ටෝනි දේවල් දැන් මාව මරලා පැන්නා..